පිල්ලගේ ලිස්ට් එක ෆුල් වුණා. මම කියන්න බිල්ලට ගිහිල්ලා. ඕකේ අපි නෙක්ස්ට් මැච් එකට යනවා. ඔන්න මැච් එක ස්ටාර්ට් කරනවා. එන අයියලා එන්න. මේ බූයා පාස් එක දාන්නත් තියෙනවා. නෙක්ස්ට් එකේ බූයා පාස් එක දාන්න මතක් කරන්න ළමයි අපිට. ඔය ෂෙයාර් එක කීයද double tap share the live, okay? YT පැත්තේ RP RP කියලා මෙන්ෂන් කරන RP 2 වරක් කරලා ළමයි YT net එක. RP match play කරන්න සීන් එකක් තියෙන්නේ. මහි අක්කේ. අයි බී වෙස් කාරෙක් ඉන්නවා. අනේ මේ මටමනේ බං කියන්නේ. නෑ නෑ ඔයාගේ නම ගිහිල්ලා ආයෙ එකක් ගියා. කවුද? ඩිල්හාන් කියලාද බං? ඩිල්හාන් නවිරු කියලා එකක්. ඒක තමයි මං ඇහුවේ. අර මට අර අතන අපි ස්කොඩ් එකට ගැහුවා සුපර් ඩ්‍රොප් එක ගාව. මතකද මහි ඔයා ලාස්ට් එකට ගැහුවේ? ඒ ලාස්ට් එක ගාව තිබ්බ ගන් එකෙන් මට හෙඩ් එකක්ම නේ බං එක පාරට වැදුනේ මූණටම නේ. ඌ පැන පැන ඇවිල්ලා. මොකද්ද ඒ ගන් එක? එහෙම. පිල්ලා ඉන්නේ බානොක් කියලා. හරි හරි ගිෆ්ට් එකක් දැම්මා නෙහා. ස්පෑම් කරන්න එපා. ඉතින් අප්පෝ සාපයක් බං. ඔය මියුට් කරන්න හිතෙන්නේ උන් ඔය වගේ වෙලාවට. පොඩ්ඩිය දෙන්න. අප්පා දුන්නා. බං බෑ නෑ බීම ශක්ති බාහිර ඉන්න අපුලා පුලා. අප්පා නූර මියුට් එකක් ගහලා මං ගහන්න කලින් ගැම්ම හොඳයි. මං මියුට් ගැහුවාම අන්ෆලෝ වෙනවද දන්නේ නෑ නම. මාස් අයියේ. නෑ නෑ එහෙම වෙන්නේ නෑ. මේ එනවා ඈ කොට්ටිය. අයියෝ මාව ඇයි මෙච්චර ඈත පොඩ්ඩක් එනවද? අප්පා මේ කොල්ලෝ එනවා කොල්ලෝ එනවා බෑග ගහන්න තියන්නේ නෑ. ස්ට්‍රීම් ස්නයිප් එක ගහන්න තියෙනවා ඒ කොල්ලෝ පලාගෙන බුදු අම්මෝ. ගන් එකක් නෑ නේ බැස්සාම. උන් බලන් හම්බෙච්ච ගුණ්ඩුව. මං උඩින් ඉඳන් ඩැමේජ් කරනවා. මේ මල්ලා ස්ක්වොඩ් එකට වැඩි. Enemy near me. A I need backup. පුළුවන් මේ උඩ ඩැමේජ් කරේ. මාස්ටර් අයියා අල්ලගන්න මාස්ටර් අයියා අල්ලගන්න එක්කෙනෙක් මාස්ටර් අයියා පස්සේ ගිහිල්ලා එක්කෙනෙක්ව අල්ලගන්න. අයියෝ. අන්න ඔෂා කොල්ලයි. ඇයි අර බොටා ඇල්ලුවේ? Enemy near me. අප්පා. කැපෙන්න. මොන ලයිව් බලන් ආපු එකෙන්ද බං දන්නේ නෑ. ආ මාස්ටර් අයියා වෙන එක්කෙනෙක් බලන්නත් බෑ. මරපන් මරපන් මට පරක් වෙනවා හීල් වෙන්න. ඔව් මේ ඔයා ෂේප් එකේ හීල් වෙයි. මේ කාවද මාව අල්ලන්න අනිත් දෙන්න හීල් වෙයි. ගන් එකක් නෑ බං ෆාමස් එක්කුයි අර මගුල ස්නයිපර් එකකුයි බං. කොහොමද ගහන්නේ ළඟට සෙට් වුණාම ඉතින්? එන ඉතින් රකුසා වගේ වෙන්න එනවා මට. ආපය. ඒ අර ගන් එකක් හම්බයා මගුල. කොල්ල ඇල්ලෙනවනේ. දැන් උඹද ගැහුවේ යනෝ සෙවණයා මට ගන් එකක් තිබ්බේ නෑ. කවුද? ඩන් කොහෙද අපි මැච් එකේ ඉන්නවා තාම. නෑ නෑ ඩන් කියන්නේ මට ගැහුවා කියලා මොර කියන්නේ. අන්න ඔෂා ඉන්නවා. ඔසා මට ගන් එකක් තිබ්බේ නෑ නැත්තම් උඹ මැප් එකේ කොනක ඉන්නේ ඈ. හරිද? මම මේ උඹටයි කතා කරන්නේ. බැල්ලි ඉන්නවා. මේ මෙතන ඉන්නවා හොයාගෙන එනවා. අම්බෝ මේ සම්මා රයිඩර්ස්ලත් යනවා යටින් හැලෝ. මේ මං අර උඹ ස්පෙක් කරපු හින්දා වෙන්නේ නැති බං. මේ පා ඔන්න ආයෙත් ෆාමස් එකක් කියලා ළමයි. මට එහෙම ගහන්නේ. අම්මට ස්කොඩ් එකක් කියලා බං ඉවරයි. මාස්ටර් දුවන්නේ නෑ. ඔව් බං දුවනවා කියන්නේ එතන ලූටක් දාගෙන ගහන්නත් බෑ මං පොඩ්ඩක් කැපෙනවා. මුකුත් නෑ. ඒකෝ හැරිලා ගහන්න හතරටම. මේ මෙතනට ආවනේ. ඔව් ඔව් අර මට ගැහුවේ උන් ටික තමයි. පාන් ගෙදර. පාන් ගෙදර. ආ මං කිව්වේ ඈ. නදුන් නිමේෂ් මලියා thank you අනේ. ඔළුවට ඔළුවට. අර උඩ ඉන්නේ අර. අප්පා වැදිනවා. පයින්න පයින්න ඔතනින්. ගඟට පයින්න. බෑ බෑ බලන්න. අහි ගඟට පයින්න. අනේ. මං කිව්ව වෙලාවේ ගඟට පැන්න නම් හරිනේ. ඒ ගඟට පැන්න නම් කොහොමවත් වැදිනවා. එච්චර වෙලා හරි. ගඟට පැන්න නම් ගිල්ල මැරෙනවනේ බං කෙල්ල. ඔව්. තේරෙන්නේ නෑ මෙයාට. අර ඔසා කිල් දානවනේ දැන්. අපි කවුරුත් කිල් වෙලා ඉන්නේ ගන්නව නේද? හලෝ. දෙන්නෙක් නෑ. එන්නේ? වැද්දයි. දෙන්න කියන්නේ ටීම් එකට අත්‍යවශ්‍යයි. ටීම් එකේ මේ ජහපතුරා ගන්න එක විතරනේ බං තියෙන්නේ හැම වෙලේම බං. ඈ? මොකද්ද? ටීම් එකේ වැඩ දෙන්න නොක් වෙලා අල්ලගන්න. අන්න එනිමි පිටිපස්සේ අර මාස්ටර්. Back side, back side. Headshot, headshot. Headshot පැත්තෙන් අනේ පුක දෙනවනේ පැත්තෙන්. සමා වෙන්න කුළු සර්ප වගේ තවන ඒ වගේ වෙලාවට එහෙම කියවෙනවා. මූණා ලයිව් බලගෙන තිරසනෙක් නැත්තම් මං මේ ෆෝන් එකේ අවුට් එකට යද්දි මුන් එයිද කියා. ඈ? අර හાર્ට් එක ආ නෑ නෑ කොයින්ද? මං අල්ලන්න. මං අල්ලන්න මං අල්ලන්න. මං අල්ලන්න. ආ. හරි හරි කවුරු හරි කෙනෙක් අල්ලන්නකෝ. හොරකන්න එපා අල්ලන්න. මේ මාව කොහෙද බං මේ වැටෙන්නේ? මෙහෙට එන්න මෙහෙට එන්න. ලූට් නම් එයා එන්න අපි මං එනවා. ළමයි කොපීගේ වස්තිය වැදිලා තිබිලා තියෙන්නේ ඊයේ නම් ඈ. අද නම් පොඩ්ඩක් ගේමක් දෙන්න පුළුවන් ලයින් එකක් තියෙනවා. ඒ තනිකරම සොපීගේ වස්තිය වැදිලා තියෙන්නේ. ස්නයිපර් දෙයක් හැලුවා මං මෙතන. මොන ස්නයිපර්ද? MA2 එක M24 එකයි. ඔය MA2 එක කොහෙද තියෙන්නේ? මං ගාවට එන්න ඉතින්. එපා එපා එපා. ඇයි ඒ? මේ එකකින් ගහන්න බෑ බං මට එකකින් ගහන්න පුරුදු නෑ. M24 එකක් තියෙනවා ස්නයිපර් දෙකක් ඉතින්. ඒ M24 එක හොඳයිද? ඩැමේජ්ද? ඒක වදිනවා ඉතින්. I bought a team boost. එන්න මං ගාව කෝ? ඒ ආර් ගහමු බං ඕන්න යම. මේ ඒකේ නම් 60 70 වදින්නේ. ඔව් මෙලෝ රහන්න. මං මේ ගෙව මට වාහනයක් වෙල ඕනවා. මෙලෝ සංසාරයක් නෑ මගේ. මේ ඩන් ඩන්ලු කවුද අන්න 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 ගහලා ඩන් කියලා දාන ඇවිල්ලා බං චැට් එකේ. අඩෝ සෙවලයා. අන්ටගේ බං ඒ වෙලේ මොකුත් තිබ්බේ නෑ හරි. ඔයාලගේ එකෙන් පැත්තෙන් ඇවිල්ලා ගැහුවේ මට. ආ කියා බග් වෙලාලු. මේ ඌ බග් වෙනවනේ බං හැම වෙලේම. ආපියා. නා කියා. මේ ඔන්න වාහනයක් එනවා බඩු වෙනවා බඩු වෙනවා. මාසි තව ගහනවා තව ගහනවා උන්ගේ සෙට් එක. කොහෙන්ද ගහන්නේ? අප්පා ඕ බං අපේ 70 කොහෙද ගහන්නේ? තාමන් කොහේ කිල් එක තාමන් නවිරු මේ මල් ළඟ කොහෙද ගහන්නේ මං නොක් වෙලා ඉන්න තැනින් ගහනවා. කිල් එක දැම්ම කිල් එක දැම්ම. මාස්ටර් අයියා අල්ලන්න ආ එක්කෙනෙක් ඩවුන්. අන්න අර අපේ දෙන්න අච්චර දුර ගියේ කොහොමද බං? ඔය දෙන්න මෙතනනේ බං හිටියේ. මම මේ මේකෙන් ආවේ බලන්න ෂේප් මේ දිල්හන් හ්ම් ගහමු උට ගහමු. මං උන්ට ඩැමේජ් ඔයාලා රෂ් එකට යන්නකෝ එතනටම. එනවා එනවා මං මේ චෑන්ස් ගාව ඉන්නේ. කීයක් ඉන්නවද? එකයි එකයි මට එකයි එකයි මහි. ඔව් මූ ඔළුව දාන්න. ගහමු අපි. පිස්සු කෙල්ල ඔයාට පේන්නේ නෑ. ඔයාට කන්නඩි දෙකක් අරන් දෙන්නද? අනේ පොඩ්ඩක් මාක් එකක් දාන්න. මාක් එකක් දාන්න ඌ ගාව ඌගේ උපන් ලප නෑ අනේ මාක් දාන්න. අනේ ලොකේෂන් උක සුදුද? I am Sri Lankan bro. පේන්නේ නැද්ද? ආ හරි හරි දැන් පේනවා. ආ අර ඉන්නේ අර. පොඩ්ඩක් ඉන්නකෝ මොකෙන්ද ගහන්නේ? හරි ඉවරයි ඉවරයි ඉවරයි. හරි හරි. ඇයි මහි අපි කිල් පන්නන්නේ? කිල් අනේ ඉතින් හොඳට ගැහුවම එනවා මෙතන. බලන්න කිල් පන්නනවා මාසයි මං මේ මාස් අයියේ අර අර නෑ නෑ මෙහෙමයි ටීම් වර්ක් එකට පැන් එළිය අදාර නෑ. අර අර නෑ. ආ එතන එතන. අනේ ළඟට ඇවිල්ලා මේ පැත්තේ. කවුද කවුද? මහි කී දෙනෙක්ද? එක්කෙනෙක් එක්කෙනයි. එතනයි අර ටවර් එකේ ආ, දෙන්නයි එක්කෙනයි දෙන්නයි. කොහෙද? උඩට ආවද උඩට ආවද ඌ? අතන ටවර් එකේ එක්කෙනයි මං ගාව එක්කෙනයි. ආ මං දැක්ක මං දැක්ක. මේ උන්ගේ ස්කොඩ් එකක්ම ඉන්නවා පල්ලෙහා. ආ අර ඉන්නේ ගහන්න නල්. පේනවාද ඉතින්? හෝල් මං. ගහන්නලු ගහන්නලු එක එක පේන්නේ. මාස් අයියාගේ වම් පැත්තේ ටවර් එකේ. කොහෙද ඉතින් බෑ අන්න අර අර සෙවණේ එනවනේ බං ලයිව් එක බලන්. මං එපා වෙන්නේ ඒකනේ. අම්මට මෙන්න 360 view එකක්. බුදු අම්මේ බේ පණුවා වගේ. ඔව් මං අල්ලන්න. ඔක්කොම එතනට බහැලා ගහනවා. පලියක් ගහන්න දෙන්න බෑනේ අර සෙවණෙක් එනවනේ බං. ඊට පස්සේ ඩන් කියලා දානවා. එකෙක් වාහනේ ඇවිල්ලා බඩ ගෑවා. ඌ වාහනේ ඇවිල්ලා බඩ ගහලා ඩන් කියලා දානවා චැට් එකේ බං. ආ මෙරි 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 මෙරියන් මෙරියන් ටක් ගාලා මෙරියන්. මේ මෙතනත් එන මිල කොහෙද සයිලන්ස් පාරක් වදිනවා හෙලෝ. ෆැක්ටරි එනිමිද? Stay Factory වල inside the ඉන්නේ. safe zone. අයියෝ බහින්න දෙන්නේ නෑ. Enemy near. A I need backup. Clock tower වලටත් එන්නෙක් දෙනවා. සෑම් කියන්න එපා චම්පා කියන්නලු. හිරේස් අයියේ I love you too. අපේ ගේමින් සීන් එකේ ඉන්නේ අයියේ. ඉතින් රෑ වෙලා දානවා බැටල් ලයිව් එක ආයේ. ආයේ ඉතින් නිදා ගන්න ඕනනේ. ඔබ සෙට් වෙමු අපි ලයිව් එකෙන් ගැම්මට. බොයිස් අපි දිනේෂ් අයියව ෆලෝ කරන සෙට් එක ෆලෝ පාරක් දාන්න වඩු වෙනවා. නේ ආ දැස්සා. ඔන්න බ්ලැස්. ඉවරයි ඉවරයි බඩු ඉවරයි. නෑ අර අර ෂේප් එක තමයි. ඔව් මේ ලයිව් බලන් ගහන සෙවලයෝ බං. ඒ ප්‍රයිම් ෂාන් කියන සෙවලේ ආවා. ඔව් තමයි එන්නේ බං. ඔහෙට දනේ බහින්නේ. හරි හරි බියොන් මට කමෙන්ට් පේනවා අප්පෝ. අර බහිනවට. මේ තව මේ ඔබිට පිටිපස්සෙන් ආව ඇතුළට. My vision reveals all. අයියෝ මෙතන එනිමි. පැනලා ගහන්න එපා මෝඩ වැඩක්. නයිස්. දිනේෂ් අය thank you ඉතින් අනේ මේ පැත්තට ආවට ආදරේ අයියන්නේ. අම්මෝ මෙතන මලියා. කාගේ හරි බයික් එකක් චොර පොර ගානවනේ. අනේ අර ඉන්න ඕපන් එකේ ඉන්න බඩේ පෙලේ. මයියකේ ගහලා දාන්න ඔක්කොම. මේ ලූට් නෑ නේ ඉතින්. ලූට් නෑ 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 නෑ. අර එක සෙට් එකක් එනවා ළමයි ලයිව් බලන්. මේ ස්ට්‍රීමර්ස් රකුසලා කවුරුත් නෙමෙයි ඒ. වෙන සෙට් එකක් එන්නේ ලයිව් එකේ සෙට් එකක්. සෙට් එකක් එන්නේ. උන් එනවා කියන්නේ වාහන වල එන්නේ නිකන් සම්මා රයිඩර්ස්ලා වගේ. එල්ලගෙන එනවා ළමයි. මාස්ටර් අයියේ පොඩි දෙයක් අහන්න. මොකද්ද? මගේ ඒ හරි. පිටිපස්සේද? Vision reveals මං කිව්වා ඔක තමයි අර පඩි පෙළ ගාව හිටියේ. ඇහෙන්නේ නෑ මොකද්ද? ඈ? මගේ සවුන්ඩ් එක ලයිව් එක පැත්තේ ආවේ නෑනේ. නෑ නෑ නෑ. නෑ මම ඒගොල්ලෝ දන්නවා මං මෙතන ඉන්න කියලා මම අර බලන්නකො අර අර. ගහන්න ගහන්න ඔළුවටම. ආ ඔලු කට්ට කුඩු වෙන්න. අන්න අන්න සම්මා සම්මා අස්ස රයිඩර් කෙනෙක් ඉන්නවා. ඈ, ඈ, ඈ. ඇතුළට පයින් ඇතුළට. මං මේ ටිපි ටිප් එකක් ආවා හිටියේ. උට ගහන්න කොහමද? උගේ ස්කිල් නෑ. නෑ මගේ ස්කිල් නෑ. උන් දාන්න පුළුවන් වැඩ කැලි ඔක්කොම දාලා ගහන්න. චුට්ටක් ඉන්න චුට්ටක් ඉන්න චුට්ටක් ඉන්නකෝ. මේ මං උඩ ඉඳලා මැරෙන සීන් එකක් තියෙන්නේ හලෝ. වාසි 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 වාසි. අනේ වොල් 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 වොල්. අයියෝ කිල් එක තෝ ගන්නවා. ඇයි බං මාව හීල් කරන ඔබලා දෙන්න මැරුණේ මොන පා ඈ? මොකද්ද උනේ? TWM පාරක් ඇදුනේ. නෑ ESP ද මං දන්නේ හොය හොය යනවා එන බිව. යන්න යනවා.